ආයුබෝවන් අම්මේ. කරුණාකර මෙහෙට වාඩි වෙන්න. උපදෙස් සහ ප්‍රතිකාර සැලසුමක් ලබා දෙන්න. ඩොක්ටර් මහත්තයා, මේක ටිකක් අඩු වෙයිද? නිසි සත්කාර සමග ඔබට සුව පහසුව වැඩි කරගන්න පුළුවන්. අපි ටික ටික කරමු අම්මේ. හදිසි කරන්න ඕනේ නෑ. ඔබගේ ප්‍රගතිය හොඳයි. මේ පියවර තවදුරටත් පවත්වාගෙන යමු. අම්මේ, දැන් ටිකක් පහසුසි වගේ නේද? ඔව් දුවේ. ටික ටික හොඳටම යනවා. ඔයා දැන් හුඟක් සතුටින් ඉන්නවා අම්මේ. සත්කාරය ලැබුණාම හිතත් සනීපයි දුවේ. සෑම රෝගියෙකුටම ආදරෙන් සහ වගකීමෙන් සත්කාර කරන කණ්ඩායමක්. බොහෝ කාලයක් මට තිබුණු මේ වේදනාවට මෙහි ලැබුණු සත්කාරය සහ සැලකිල්ල මට විශාල සහනයක් ලබා දුන්නා. වගකීමෙන් ආදරයෙන් රෝගීන් බැලීමේ ස්ථානයක් ලෙස මට නම් The Mission Healthcare ශ්‍රී ලංකාවේ විශ්වාසයෙන් යා හැකි හොඳම සෞඛ්‍ය සේවා මධ්‍යස්ථානයක් කියලා නිර්දේශ කරන්න පුළුවන්. බොහෝ කාලයක් මට පිටුපස වේදනාව තිබුණා. මෙහි ලැබුණු සත්කාර, උපදේශන සහ සැලකිල්ල නිසා වඩාත් සුව පහසුයි. The Mission Healthcare Hospital Sri Lanka, now in Kurunegala and Colombo. Are you crippled by pain?